यासिन सा पीरी नरन रूसीत दाव इपीद दाव इपीद दाव इपीद कमलीन पूस वाडिन मेरांग पुद नरंबा इंदुरु दिगिन पुद नरंबा इंदुरु दिगिन हिरु देवी बैस तलवेट से संचा अमर तेव कर तिरन दुनु हाथ दैले रन हाथ दैले मल पुद पूजा दल मुर लब गत नारायण तिद आले नारायण तिद आले आई बो आदरणीय दुवे पुटे गुरु गेदर अध्यापन के वेडसटहन समगाई ओब एकतु वेन्ने 13 श्रेणी नर्तन विषयट अदाल क्रियाकारकमक समगाई अद दिनेदी ओब हमुवट अपेन्ने एनम निपुणताव पह श्रीलांके संस्कृति हा सबेंदी गायनावल पसुबिम अध्ययने करमिन गायन कुशलता प्रदर्शनीय किरीम ए तमाई अपे पसुन निपुणतावय ए निपुणता मट्टम वेन्ने नर्तने हा सबेंदी गायना इदिरिपत् किरीम ए क्रियाकारकम हैटियट अद दिनेदी अप ඒගෙන ගන්නා නර්තන සම්පදායට අයත් නර්තනාංගවල කවි ගායනය කිරීම සඳහා අද දිනේදී අපි තෝරාගන්නේ මේග වන්නම. ඒ තමයි අද ඔබත් සමග අප කරන ක්‍රියාකාරකම. මේ ක්‍රියාකාරකමෙන් පස්සේ ඔබ අත්පත් කරගත යුතු ඉගෙනුම් ඵල රාශියක් තිබෙනවා. එය දැන් ඔබේ තිරේ දිස්වනවා ඇති. ඒ අතරින් मेघ वर्णमी गायने पशुबिम विस्तरय करनट ओन ताल तबमी मेघ वर्णमी दौल पदे कियनट ओन ताल तबमी वर्णमी कवि गायने क्रिमत अवश्य मेघ वर्णम नियमित नादमालाव अनुगमने करमी दौल वादनेट अनु गायना क्रिमत अवश्य वेनवा एवगेम खंडायां वशीन एक समूह वशीन एक हंडताल एक पीठा गायना कल युत एक दुएपुते खंडायां वशीन गायना किरी मीदित ए हंडताल तुल अप गायना कल युत एवगेम स्वकीय हंडताल न तंग उबगे हंडताल ए हंडताल पीठा एकलो गायना कल युत न तंग अपि तनि तनिवत गायना कल युत ए इग्नुम पल उबट मे क्रियाकार कमिंग अनतुरुव ලැබෙන්නට ඕනි අපි අත්පත් කරගන්නට ඕනි ඔබ බලන්න ඔබගේ තිරය දෙස ඡායා රූපයේ දැක්කහම එක එල්ලේම අපිට පෙනෙන්නේ මහා සුළඟක් එන ආකාරයක් ඔව් මම මේ යන්නේ මේඝ වන්නම කියන්නේ මොකක්ද කියන කාරණාවට මේඝය කියලා කියන්නේ පුතේ අපි සුළඟට මේ සුළඟේ ඇතිවෙන ප්‍රචණ්ඩත්වය එහි ඇතිවන රටාවන් ඒ පිළිබඳව විස්තර කරන වන්නමක් තමයි සබරගමු නර්තන සම්පදායේ මේඝ වන්නම කියලා කියන්නේ. අපි සූදානම් වෙන්නේ මේඝ වන්නම ගායනය. මේඝ වන්නම ගායනය කිරීම සඳහායි අප සූදානම් වන්නේ. ඒ ක්‍රියාකාරකම සමගයි අපි අද ඔබ හමුවට එන්නේ. අපි බලමු මේ මේඝ වන්නමේ තාලේ මොකක්ද කියලා. තාලේ කියන්නේ ඔබ දන්නවනේ. ඔබේ තිරේ දැන් දිස් වෙනවා. මාත්‍රා 3-4 නැතිනම් මැදුම් මහ දෙතිතට තමයි මේඝ වන්නම ගායනා කරන්නේ නටන්නේ වාදනය කරන්නේ අද අපි ගායනා කරන්නේ මැදුම් මහ දෙතිත කියන තාලයට නැත්තම් 3-4 මාත්‍රාව අපි ඕනෑම වන්නමක උඩ රට පහත රට සබරගමු කියන ඕනෑම වන්නමක් ගායන කිරීමේදී අපිට තාලයක් තියෙනවා ඊට අදාළ වූ බෙරපද නැත්නම් දවුල් පද තියෙනවා
विशेष में दौल पद किल योदागत्ते सबरगम नर्तन संपदाय आदरणीय दुयपुते अभी बिरे तमय दौल नमुतापी एकट नत्तंगापी बिर पदे किल आमंत्रणे करन्ने दौल पद किल तमय अभी आमंत्रणे करन्ने निसा मेघवर्ण मे दौल पदे वेन्नी ओबे तिरे दिस्वेनवा कुंदा तक किट तकट जिमित को कुंदा तक किट तकट जिमित को मा पेरक्यू मेदुम महाकीन देति तट तमाई वादने करान्नी ए ताल रूपेण तमाई गायनावत सिद्धवेन्नी अपि तालां पोट अरगेन बलमु तालां पोटत एक्क कोहमद बेरपदे वादने करान्नी दौल पदे कुंदा तक किट तकट जिमित को कुंदा तक किट तकट जिमित कुंदा तक किट तकट जिमित को ए तमाय दौल पदे मे दौल पदे वादने करंडत अपत एकद सहभागीनवा संस्कृति कटयुतु देपार्तमेंते सेवे नियुतु एस ए रविनंद गुरुतुमा एतमंग अपि आदरयेन आयुबोवन किला पिरियर गन्नो एवागेम गायने संदहा अपिट सहाय वेन्न अद मे स्थानयट सपमेन तिबेनवा विद्यावर्धन विद्यालय दकुणु तलंगम श्रीमती गुणशेखर नर्तनाचार्यतुमिय उपतिमत् आयुबोवन किला पिरियर गन्नो एवागेम इदिरियेदी अपिट नर्तनयेन सहाय वेन्न सौंदर्य कला विश्वविद्यालय नयनी धनुष्का आदरणीय दियनियत् इदिरियेदी सहभागी वेनवा अयवत् मतक करनवा दैन अप सूदानम वेन्ने मे कुंदा तक किट तकट जिमित कु किन दौल पदे दौलेन वादने कर पेन्वीमट होंदाई ए दौल अतिं वादने किरीम දැන් අපි බලමු කඩිප්ප මගින් කුඳක් තක්කිට තකට ජිමිත කු වාදනය කරන්නේ කෙසේද කියලා මේ ළඟට දවුලත් තාලම් පොටත් එකතුව कुंदा तक किट तकट जिमित कु दौल पदे वादने कर पेन्नी मटाई अपसुदान होदाई इन तो अपी कड़िप्पेनु वादने कराने तालांपट කඩිප්ප සමග දවුල වාදනය කරන්නේ කොහොමද කුඳා තක් කිට තකට ජිමිත කු කියන දවුල් පදයේ කියලා අපි නරඹමු ඔබට මනාව පැහැදිලි වෙන්න ඇති කියලා අපි විශ්වාස කරමු මේ ළඟට අපේ ක්‍රියාකාරකමෙ මුලට අපි එන සූදානම් වෙන්නේ එනම් මේ තානම ඔබේ තිරේ දිස් වෙනවා තන තන තම් දන තාන තනෙන තනම් දන තාන නා තන තම් දන තාන තන තනේ නා මම නැවත කියන්නම් තන තන තම් දන තාන තනෙන තනම් දන තාන ना तन तम दन तान तन तनी ना ए तमाई मेघवर्ण में तानम में तानम कोटस देवतावा कपि गायने करनो देन अप सुदानम वेने प्रथमेन अपे गायन गुरुतुमिया समग ए तानम गायने सदा तन तान तम दन तान तनेन तानम दन तान ना तान तम दन तान
හොඳයි. ඒ තානම ගුරුතුමිය විසින් ගායනා කරනු ලැබුවේ. දැන් මීළඟට තාලම්පටත් සමග තානම ගායනා වෙන ආකාරය අපි නරඹමු. තාලම්පට තානම ගායනය ඒත් සමග අපි දවුලත් එකතු කර ගන්නවා මේ ගායනාව සඳහා. සූදානම් වෙන්නේ ඔබ දන්නවා තානමෙන් පසුව කවිය ගායනා කිරීම. මේ කවිය සඳහා පදපේලි 4කින් යුක්තයි. මේ අප නර්තනයේදී නම් මේ පදපේලි 4 කොටස් දෙකකට වෙන් කර ගන්නවා. එනම් පළවෙනි පදපේලි 2 සඳහා එක් මාත්‍රයක්, ඒ වගේම මීළඟ 3 සහ 4 කියන පදපේලි 2 තවත් මාත්‍රයක් එකතු කර ගන්නවා නර්තනයේදී. අප මේ අවස්ථාවේ කවිය ගායනා කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ අපි තානම ගායනා කරන ලද නාද මාලාවටම. මීට ප්‍රථම අපි තිරේ දේශ බලමු ආදරණීය දුවේ පුතේ. නද දෙන කටොර ලෙසින්ද වාත සුලන් ගොසයෙන්ද ගුගුරන හෙන හඬෙන්ද නද දෙමිනා. ඒ පළවෙනි කවිපද පේළිය. වලාහක සුරංගන නන්ද චක්‍රායුද ගැසු මෙන්ද අජට කුසට හිමි ඡන්ද වාතය වන හේිනා. ඒ දෙවන පදපේලය. තකජෙන් යන පදයෙන්ද තෝරාගත් මෙලෙසින්ද දන පිනවන විලසින්ද පද ඇඳිනා. ඒ තුන්වන පදපේලිය. මෙතිල නමින් පසසින්ද පවතින සිතු විලසින්ද වන්නම මේඝ නමින්ද අස මගෙනා. ඒ ආකාරයට තමයි කවිය රචනා වෙලා තියෙන්නේ මේඝය නොමැතිනම් සුළඟ පිළිබඳව. එය තමයි අපි දැන් ගායනා කිරීමට සූදානම් වෙන්නේ. ඒ නාදමාලමයි, ඒ වගේම ඒ දවුල් පදයටමයි, ඒ තාලයටම අපි සූදානම් වෙනවා කවිය ගායනා කිරීම. නද දෙන කටෝර Thank you.
आदरणीय द्वेपुते ए तमाई मेघवर्णमे सबरगम नर्तन संपदाय मेघवर्णमे कविय गायना करेने आन ए आकारेत देन अप नवत वतावक कविय गायना करन सुदानम वेन्ने हबई अप वितरक नेमेई ओबटत आराधना करनवा निवसे इंदगेन गुरुगेदर नरमेन ओबट आराधना करनवा अपित एक एकतु वेला ओय तिरे दिस्वेन कवियत समग नवत अपत समग गायना करमु नद देन कटोर आदरणीय द्वेपुते अन्न ये आकार अप मे पसन निपुणता समगेन क्रियाकारक मेघ वर्णम गायना क्रीम सिदुकले इन पास तिरे दिशन अगईम एना उबगे गुरुवरया समग नुमेतिना उब पुरुदुपुहनुमन समीपतेन समग मे अगईम उब सिदुकले मे तिरे दिशन बलन मेघ वर्णमे पशुबिम विस्तरे करंट वेनो इवागेम ताल तबमी मेघ वर्णमे दौल पदे की अन्नट वेनो अप मूलिकोम सिदुकले ए ताल तबमी मेघ वर्णमे कवि गायने करंट सिद्ध इवागेम वर्णम नियमित नादमाला अनुगमने करमी दौल वादने अनुव गायने करंट सिद्ध वेनो इवितरक नेमेई एकीय हंडतलेक पिहिटा खंडायां वशेन सामूहिकव मेघवर्णम गायनीय कल युतुय एवगेम स्वकीय हंडतलये पिहिटा एकलव गायना करन्न सिदु वेनवा ए कियन्ने ओबट खंडायां वशेन पमणक् नेवेयि एकलवत् गायना किरीमट सिदु वेनवा तमंगे हंडतलये तुल पिहिटागेन इतिन आदरणीय दुवे पुते आन ए आकारयट तमयि अबगे पस्वन निपुणतावय मेघवर्णम क्रियाकारकमक लेस अद दिनेदी ए अपे नर्तनांगवल तिबेन गायन विधि अनुगमने करमिन गायन क्रियाकारकम सिदुकनु लबुवे मिन्न अनतुरुव अपि सूदानम वेनवा मे मेघवर्णम गायने वगेम नर्तन क्रियाकारकम समग संबंध वेन्ने ईट प्रथमेम ओबट मतक करन्न ओबट यम हेकिन मेघवर्णम अमतक वी गियोत् ඔබට පුළුවන් ඒ නැවත මතක් කරගන්න ඒක ක්‍රමයක් තමයි channel NIE YouTube නාලිකාව පිරික්සීමෙන් ඔබට නැවත සබරගමු නර්තන සම්පදායේ 13 ශ්‍රේණියට අයත් වෙන මේගවන්නම නැවතත් ඔබට පිරික්සීමට පුළුවන් එය අධ්‍යයනය කරමින් නැවත නැවත සතත අභ්‍යාසයේ යෙදෙන්න ආදරණීය දුවේ පුතේ හොඳයි මිලකට අපි සූදානම් වෙනවා මේ मेघवर्णम नर्तन क्रियाकारकम सदा यमुवीम।
आदरणीय दुवे पुते दन्नप सूदानम वेन्नी ओबगे तिरे दिस्सन आकारयट निपुणतावे एक एनम नर्तने हा सबंदी मूलधर्म अनुगमने करमीन प्रायोगिक कुशलता प्रदर्शने किरीम ए तमाय अपे फलवन निपुणतावे वेन्नी बलापुरुत्तन निपुणता मट्टम सांप्रदायिक लक्षण प्रदर्शने वनसे वन्नम नर्तने किरीम ए तमाय निपुणता मट्टम एवगेमाय अप सूदानमिन्ने क्रियाकारकम मेघ वन्नम नर्तने किरीम आदरणीय दुवे पुते मेघ वन्नम नर्तनेन पशु ओब अत्पत् करगत युतु इगिनुम फल राशियक् तिबेनवा दैन तिरे दिस्सेनवा बलन्नको मेघ वन्नमे सुविशेषी लक्षण विस्तर किरीम ए ओब अत्पत् करगत युतुयि मेघ वन्नमे ताल रूपय नाम किरीम ताल तबमिन मेघ वन्नमे दौल्पदे कलासम अडव कीमट हेकिया वक्तियन्नटोन ए अत्पत् करगत युतुयि ओब मेघ वन्नमे कवि गायने करमिन उचित पद नर्तनये यदीम एवगेम शिल्पीय दक्षता प्रवादने संदहा मेघ वन्नम नर्तनये यदीम एवगेम मेघ वन्नम नर्तनय सामूहिक प्रदर्शनय किरीम नर्तने सामूहिक प्रदर्शनय किरीमक् कल युतु इगन गन्नालद वन्नम गायने करमिन दौल्वादनेट अणुव निवरदि अंगहार प्रदर्शनय करमिन एकलव नर्तने यदिय युतुय ए तमाय ओब विसिन मे मेघ वन्नम नर्तने क्रियाकारकम यदुनैन अनतुरुव ओब अत्पत् करगत युतु इगनुम फल ए ओबट अत्पत् करगनीमट हेकियावक् तिबेनवा होदै आदरणीय दुवे पुते मे सूदानम मेघ वन्नम नर्तन क्रियाकारकम सिदु किरीम संदा मा नवतत् मतक् करन्नम्को मे दौल् पदय कुंदा तक्किट तक्कट जिमितकु एवगेम तमाय तालय मेदुम महा देतित अपि मे सबरगमु वन्नम नर्तनेदि अपि मूलिक वशयेन यदागन्न अनुगमने करन पिरिविलक् तियेनवा ए तमाय तानम मेहि तानम देवतावक् गायने वेनवा इन्न अनतुरु कविपद पेली हतरक् तियेनवा ओब दनटमत् ए दन्नवा ඒ කවිපද පේලි 4 අපි කොටස් දෙකකට ඛණ්ඩණය කරගන්නවා නැත්නම් කොටස් දෙකකට වෙන් කරගන්නවා ඒ කොටස් දෙක පළවෙනි සහ දෙවෙනි කියන කවිපද පේලි දෙකට එක් මාත්‍රයකුත් ඒ වගේම 3 සහ 4 කියන කවිපද වලට තවත් මාත්‍රයකුත් අපි එකතු කරගන්නවා අවසානයේ නැවත තානමට තවත් මාත්‍රයක් එකතු කරගන්නවා ඒ සමගින් අද දිනේදී तानम कविये कोटस् देक एवगेम नवत अवसाने तानम केन ए कोटस् हतरट अदालव मात्रा हतरक अद ओब इगन गेनीमट नियमितय देन अप सूदानम वेन्ने मे नर्तनयट गमन करन्ट प्रथमेन नवतत अप तानम मतक करगनिमु සූදානම් වෙන්නේ ඒ අප ගායනා කළ තානමට අදාළ මාත්‍රය නර්තනයේ දක බලා ගැනීමට අපි මේ දිනේට ආරාධනා කරනවා
තානමට අදාළ මාත්‍රය නතනය කිරීම සඳහා අපි පළමුව දවුලත් සමග මාත්‍රය පමණක් නර්තනයේ යෙදුමු දුවේපුතේ ඒ තමයි මේඝ වර්ණමට අදාළ පළවෙනි මාත්‍රය එයා අප නර්තනයේ යෙදුනේ තානම දෙවතාවක් ගායනා කරමින් එන්න අනතුරු අපි යොමු වෙන්නේ කවියට කවියේ පළවෙනි කවි පද දෙක තිරේ දෙස බලන්නකෝ නද දෙන කටොර ලෙසින්ද වාත සුලන් ගොසයෙන්ද ගුගුරන හෙන හඬයෙන්ද නද දෙමින ඒ පළවෙනි කවි පද දෙපෙළිය देवन कविपद पेलिय वलाहक सुरंगन नंद चक्रायुद गेसुमेंद अजट कुसट हिमी चंद वाते वन हेना आन एकेन कविपद देकट एकमात्रयक अप नर्तने यदिन्नै सूदानम वेन एतकोट मे वन्नमतुल देवन मात्रय ए तमाई ओबट मे नरबंड हकियाव लबेन्ने नद කවියේ පළවෙනි සහ දෙවන කියන කවි පද පෙළි දෙකට අදාළ මාත්‍රය. ඉන් අනතුරුව අපේ කවියේ තුන්වන සහ හතරවන කවි පද පෙළි දෙකට අදාළ වෙන මාත්‍රය. අපි ප්‍රථමයෙන් ප්‍රකාශ කර සිටියනේ කවියේ කොටස් දෙකකට අපි යොදා ගන්නවා. එයි පළවෙනි මාත්‍රය බිනට අවසන්. දැන් එයි තුන්වන සහ හතරවන කියන කවි පද පෙළි දෙකට අදාළ මාත්‍රයයි මේ නරබණ්ඩුබ සූදානම් වෙන්නේ මේ තුන්වන මාත්‍රය මේඝ වර්ණමට අදාළ තකජින් යන Bye.
ආදරණීය දුවපුතේ ඒ තුන්වන මාත්‍රය එනම් කවියේ අවසන් පදපෙළ දෙකට නර්තනයේ දුණු මාත්‍රය දැන් අප මේඝවර්ණමට අදාළ මාත්‍රා තුනක් නටා අවසන් ඔබ දන්නවා වර්ණමක සරලව සහ සරලව සංකීර්ණ මාත්‍ර දක්වා තමයි අපේ නැටීම සිදු කරන්නේ නැත්නම් ක්‍රමිකව තමයි ගොඩනගාගෙන ඉන්නේ වර්ණම් නර්තනයේ මාත්‍රා දැන් අප සූදානම් වෙන්නේ අවසන් මාත්‍රය නොමෙතිනම් අවසන් තානමට නටනු ලබන මාත්‍රය නැටීමටයි එය බැලීමට ඔබට ආරාධනා කර සිටිනවා වර්ණමට අදාළ අවසන් මාත්‍රය. දැන් තිරයේ දේශ බලන්නකෝ. උඩරට වන්නම් වගේ අපිට කස්සිරමක් නෙමෙයි ළඟට තියෙන්නේ කලාසම. ඒ ඔබ දන්නවා. ඔබ 13 ශ්‍රේණියේනේ දැන්. හොඳයි. කලාසම අපි කියවගමු ප්‍රථමයෙන්. කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත තක් කුන්ද ගතිත කුන්ද දුන් නැවත අපි කියවමු කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත තත් කුන්ද ගතිත කුන්ද දුන් මේ කලාසම කලාසමෙන් අපි කියවෙනවා අඩව්වට සූදානම් වීමක් ගැන එය එසේ වෙනවද කියලා අපි නර්තනයේ වෙන අවස්ථාවේ නරඹමු දැන් මා සූදානම් වෙන්නේ තාලම්පට වාදනය කරමින් කලාසම කියන්නේ කුමන ආකාරයකට කියන එක පැහැදිලි කරන්න. දැන් නැවතත් ඔබ තිරය දෙස බලන්න. කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත තත් කුන්ද ගතිත කුන්ද දුම් නවතවතාවක් කලාසම කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත තත් කුන්ද ගතිත කුන්ද දු කලාසම තාලයේ තබමින් කියන ආකාරයෙන් අපි දැන් මේ කලාසම කොටසින් කොටස නිවරදිව නටන ආකාරය අපි ප්‍රායෝගිකව බලමු. ප්‍රථමයෙන් කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කියන කොටස අපි නරඹමු. ආදරණීය දුවේ පුතේ කුන්දිත ගත ගත ගතිත කුඳ කුඳ කියන කොටස තුන් අතාවක් තෙවතාවක් අප කලාසමේ නර්තනයේ යෙදෙනවා. ඒ අවස්ථාව තමයි ඔබට මීට ප්‍රථමව දැක ගන්නට හැකියාව ලැබුණේ. එහිදී අප සිදු කරනු ලබන්නේ අපි සුරල් පාගනවා කියලා කියනවා. ඒ සුරල පෑගීම විශේෂත්වයක් ඔබට දකින්නට තියෙනට ඇති. ඒ තමයි සබරගමු නර්තන සම්ප්‍රදායේ සුරල් පෑගීම මැන්ඩියේ සිට තමයි බොහෝ වෙලාවට සිදු කරනු ලබන්නේ. ඒ වගේම පතුල සමාන්තරව පොළොවට තබා ගනිමින් මැන්ඩිය මත පිහිටා තමයි මේ සුරල ගමන් කරනු ලබන්නේ. එය
සබරගමුණ අත්තන සම්පදායේ ආවේනික ලක්ෂණය බව ඔබ මතක තබා ගන්න. අපි නැවතත් ඒ කුන්දිත ගත ගත ගතිත කුඳ කුඳ කියන කලාසමේ ඒ කොටස නැවත නරඹමු. අනතුරුව ආදරණීය දුවේ පුතේ අපිට ඉතුරුලා තියෙන තව එක කොටසයි කලාසමේ කුන්දිත තත් කුඳ ගතිත කුඳ දොම් මා ඔබට පෙර ප්‍රකාශ කරක සිටියා අඩවුවට සූදානම් වීමක් තමයි කලාසමෙන් සිදු කරන්නේ කියලා එහෙම කියවෙනවා ඒ නිසා අපි බලමු ඒක එහෙමද කියන කාරණය දැන් සූදානම් වෙන්නේ කුන්දිත තත් කුඳ ගතිත කුඳ දොම් කියන කොටස නර්තනය ඒ කොටසම නැවත වතාවක් නර්තනය යොමු කරමු ආදරණීය දුවේ පුතේ දැන් කලාසම කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත ගත ගත ගතිත කුන්ද කුන්ද කුන්දිත තත් කුන්ද ගතිත කුන්ද දොම් එලෙස සම්පූර්ණ කලාසම නටන්නේ කුමන ආකාරයෙන්ද කියන එක දැන් ඔබට නරඹන්නට පුළුවන් අපි ඔන්න නැවත කලාසම නර්තනය යෙදීමටයි සූදානම් වෙන්නේ. ආදරණීය දුවේ පුතේ දැන් ඔබ හොඳින් කලාසම නටන ආකාරය පිළිබඳව දැනුවත් ඇති කියා මා විශ්වාස කරනවා. මේ ළඟට අපට තිබෙන්නේ අඩවුව. ඔබ නැවත තිරේ දෙස බලන් තිරේද ඔබට දිස් වෙයි දැන්. ජින්ත ගත ගත ගතිත ගත ගත ගජින් ගත්තත් ගත ජේජින් ගත්තත් කුන්දත් ගත්තත් කුන්දත් ගත්තත් කුන්දත් ගත්තත් කුන්ද කුන්ද දොන්ත කුන්දත් තරිකිට ගත්ත කුන්ද ගත්තත් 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 කුඳ ගතත අපි නැවතය කියවගමු චින්ත ගත ගත ගතිත ගත ගත ගජින් ගත්තත් ගතත් චේජින් ගතත් කුන්දත් ගතත් කුන්දත් ගතත් කුන්දත් ගතත් කුඳ කුඳ දොන්ත කුන්දත් තරිකිට ගත කුඳ ගතත ගත්තත් ගතත් කුඳ ගතත ඒ ආකාරයටයි අපි අඩවුව කියවා ගන්න. දැන් අප මෙය තාල තබමින් අඩවුව තාලම්පට වාදනය සමගින් කියවන ආකාරය පිළිබඳව නැවත ක්‍රියාකාරකමේ යෙදෙමු. නැවත ඔබට තිරේ දිස් වෙයි අඩවුව. ජින්ත ගත ගත ගතිත ගත ගත ගජින් ගත්තත් ගත ජේජින් ගතත් කුන්ද ගතත් කුන්ද ගතත් කුන්ද ගතත් කුන්ද කුන්ද දොන්ත කුන්දත් තරිකිට ගතත් කුන්ද ගතත ගතත් ගතත් කුන්ද ගතත අන්න ඒ ආකාරයටයි අඩවුව තාල තබමින් වාදනය කරන්නේ නැත්නම් වාදනය කරමින් කියවන්නේ අපි දැන් පෙරසේම අපි කලාසම නැටුවාසේම අපි අඩවුවත් කොටසින් කොටස ඔබට නර්තනය නරඹන්නට අවස්ථාව ලබා දෙන්නටයි සූදානම් වෙන්නේ. ප්‍රථමයෙන් ජින්ත ගත ගත ගතිත ගත ගත කියන කොටසයි මේ නර්තනය කරන්නේ.
හොඳයි අපි නැවත ඒ කොටස නරඹමු චින්ත ගත ගත ගතිත ගත ගත මින් අනතුරුව ගජින් ගත්තත් ගත ජෙජ්ජෙන් ගජින් ගත්තත් ගත ජෙජ්ජෙන් ඒ කොටස දැන් අප නරඹමු නැවත එම කොටසම ඔබට නැවත නරඹන්න පුළුවන් අපි නැවත එම කොටසම ගජින් ගත්තත් ගත ජෙජ්ජෙන් ඉන්නනතුරුව ගත්තත් කුන්දත් ගත්තත් කුන්දත් ගත්තත් කුන්දත් කියන කොටස් තුනක නැත්නම් ගත්තත් කුන්දත් කියන අවස්ථා තුනටයි අප යොමු වෙන්නේ ගත්තත් කුන්දත් ගත්තත් කුන්දත් ගත්තත් කුන්දත් ඉන්නනතුරුව ගතත් කුඳ කුඳ දොන්ත කුඳත්තරගිට ගතත් කුඳ කුඳ දොන්ත කුඳත්තරගිට එම කොටස අපි නරඹමු ඉන්න අතුරුව ගතත් කුඳ ගත ත ගත්තත් ගතත් කුඳ ගත ත නැවත ගතත් කුඳ ගත ත ගත්තත් ගතත් කුඳ ගත ත හොඳයි ආදරණීය දුවේ පුතේ ඒ අඩව්ව කොටසින් කොටස අප නර්තනය කරපින්වේ ඔබට ඔබගේ සතත අභ්‍යාසයේ යෙදෙන අවස්ථාවේ කොටසින් කොටස ඔබ සතත අභ්‍යාසයේ යෙදෙමින් සම්පූර්ණ අඩව්ව ඔබේ ග්‍රහණයට නතු කරගන්න. දැන් අප සූදානම් අඩව්ව මුල සිට එක දිගට සම්පූර්ණ අඩව්ව නර්තනය යෙදීම සඳහා. තමයි ආදරණීය දුවේ පුතේ අඩව්ව සම්පූර්ණ වශයෙන් නටන ආකාරය. හොඳයි. මේ ළඟට ඔබ තිරේ දෙස බලන්න. ඇගයින්. දැන් මේ සියලුම දේවල් ඔබ හොඳින් ග්‍රහණය කරගත්තා කියලා අප සිතනවා. ඇගයීම. වන්නමට අදාළ පද කොටස් තාල තබමින් කියන්නට වෙනවා ඇගයීම. ඒ වගේම මේඝ වන්න මේ සුවිශේෂී ලක්ෂණ විස්තර කරන්නට වෙනවා. මේගවන්නම ගායනා කරමින් දවුල් වාදනයට අනුව කණ්ඩායම් වශයෙන් නර්තනය කිරීම. දවුල් වාදනයට අනුව ගායනය කරමින් නෙවරදි අංගහාර ප්‍රදර්ශනය වනසේ වන්නම තනි තනිව නැත්නම් තනිව නර්තනය කරන්නට වෙනවා. එය හොඳින් මතක තබා ගන්න. ඒ වගේම ඔබ නිතර නිතර ධාරණය කරගනිමින් නැවත නැවත මෙහි සතත අභ්‍යාසයේ යෙදෙන්න. ඉන අනතුරුව අප සූදානම් වෙනවා මේ වන්නම මේඝ වන්නම සබරගම නතර සම්ප්‍රදායට අදාළ මේඝ වන්නම අප තානම කවිය තානම කලාසම අඩව්ව එක් කියන කොටස් සියල්ල එක පෙළට නර්තනයෙන් දැක ගන්නට ඔබට සැලසීමයි අප මේ ළඟට සූදානම් වෙන්නේ දැන් අපි සූදානම් ඒ සියල්ල එක දිගට නරඹීම සඳහා Thank you.
එලෙසයි ආදරණීය දුවේ පුතේ සබරගමු නර්තන සම්පදායට අදාළ 13 වන ශ්‍රේණියේ නර්තන විෂයට මේඝ වන්නම නර්තනයේ යෙදෙන්නේ. ඉතින් ගුරුගෙදර අධ්‍යාපනික වැඩසටහන සමගින් නැවතත් ඔබට මේ ක්‍රියාකාරකම සමග සම්බන්ධ වීමට අවශ්‍ය නම් ඔබට පිවිසිය හැකි channel NIE YouTube නාලිකාවට පිවිස ඔබ එය නැවත නැවත පිරික්සමින් ඒ හා සම්බන්ධ වෙමින් ඔබට මෙම ක්‍රියාකාරකම නැවත මෙනෙහි කිරීමට පුළුවන්. ඒ සමගම ඔබ සතත අභ්‍යාසයේ යෙදෙමින් මෙය ප්‍රායෝගිකව යෙදෙන්න. ඒ සමගින් වාදනය සඳහා පැමිණුණු එස්.ඒ. රවිනන්ද මහත්මයාට, ඒ වගේම ගායන සඳහා පැමිණුණු ශ්‍රීමති ගුණසේකර මහත්මියට, ඒ වගේම නර්තන සඳහා පැමිණුණු නයිනි ධනුෂ්කා යන සියලු දෙනාටම අපේ ස්තුතිය පුද කර සිටිනවා. ආයුබෝවන් කියලා. ඒ අතරින් අප සමුගෙන යනවා ගුරුගෙදර අධ්‍යාපනික වැඩසටහන සමගින්. සියලු දෙනාටම ආයුබෝවන්.